නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස ඒ භාග්‍යවත් වූ අරහත් වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේට අපගේ নমස්කාරය වේවා. සිරස ධර්මාසනින් ඔබට අද යෝජනා කරන ධර්ම කරුණු ඔබේ ජීවිතය හදාගන්න විතරක් නෙමෙයි සත්පුරුෂ විදිහට පුණ්‍ය සංස්කාර එකතු කරගන්න ලොකු අනුග්‍රහයක් වෙයි කියලා මම කල්පනා කරනවා. ඔබේ ජීවිතයට මේ දේශනාව කොයිතරම් වැදගත් වෙයිද කියන්නේ ඔබ අද ඉඳලා වඩා නිවැරදි විදිහට පින් කරන කෙනෙක් බවට වඩා නිවැරදි විදිහට කුසල් කරගන්න කෙනෙක් බවට පත් වේවි. දානීය අසුරු කරගනිමින් දානීය සම්බන්ධව ඔබේ ජීවිතයේ සිදුවන වැරදි වලටත් වඩා අතපසු වීම අකුසල් වැඩිම පිණිස බලපාන මූල සාධක කීපයක් ගැන ඔබට මම ධර්ම කාරණා කීපයක් ඉදිරිපත් කරන්නම්. සාමාන්‍යයෙන් භික්ෂුවක් කියලා කියන්නේ පොදු නීතියට යටත් වුණු කෙනෙක්. අනිත් කාරණේ තමයි විනය නීතියට යටත් වුණු කෙනෙක්. භික්ෂු සංඝයා ඇසුරු කරන කෙනෙක් මේ කාරණා දෙකම තේරුම් අරගෙන හාමුදුරුව ඇසුරු කරන එක හොඳයි. හාමුදුරුව කියන්නේ හරියට ගින්නක් වගේ, භික්ෂුව කියන්නේ ගිනි ගොඩක් වගේ ඇඟිල්ල දැම්මොත් පිච්චෙනවා. ඒ කියන්නේ වැරදි විදිහට පරිහරණය කළොත් ස්වාමින් වහන්සේ හරහා ඔබේ ජීවිතය දැවිලා යන්න, ඔබේ ජීවිතේ පිලිස්සලා යන්න හේතු සාධක ඇති වෙන්න පුළුවන්. දානයකට ඔබ හාමුදුරුවන්ට ගිහින් ආරාධනා කරනකොට ආරාධනා කරන අවස්ථාවේ නිවැරදිව ආරාධනාවක් කරන්නේ කොහොමද කියලාවත් අපි තවමත් දන්නේ නැහැ. දැන් සාමාන්‍යයෙන් හාමුදුරුව කෙනෙකුට ආරාධනාවක් කරනකොට පින්වත්නි සමහර අය පුරුදු වෙලා ඉන්නවා ස්වාමීනි අපේ දානෙට ඔබ වහන්සේ වඩින්න ස්වාමින් වහන්සේලා සමග කියලා ආරාධනා කරනකොට ස්වාමින් වහන්සේ ආරාධනාව පිළිගන්නවා. හැබැයි මේ පිළිගනිද්දී පින්වත්නි සාමාන්‍යයෙන් ස්වාමින් වහන්සේ නමකට හැවැත් වෙන කාරණා ඔබ කරන ආරාධනාව තුල පවා සිද්ධ වෙන්න පුළුවන්. දැන් පිණ්ඩපාතයේ සම්බන්ධ කාරණාවලදී ආවස්ත පිණ්ඩය එහෙමත් නැත්නම් ඝන භෝජනය එහෙමත් නැත්නම් පරම්පරා භෝජනය කියලා හාමුදුරුවෝ සැලකිලිමත් වෙන්න ඕන කාරණා කීපයක් තියෙනවා. දැන් ඝන භෝජනය කියලා කියන්නේ යම් කෙනෙක් ආරාධනා කරනකොට හාමුදුරුවනේ අපි දානයක් දෙනවා ඔබ වහන්සේ අපේ දානේ පිළිගන්න වඩින්න කියලා ආරාධනා කරනකොට නම කියලා ආරාධනා කළොත් ඒ ආරාධනාවට ගිහින් ස්වාමින් වහන්සේලා දෙතුන් නමක් හෝ ඊට වැඩියෙන් ගිහින් වැළඳුවොත් පින්වත්නි වළඳන පිඬක් ගානේ පාචිත්‍ය කියන අවස වෙනවා. ඒතකොට සාමාන්‍යයෙන් ගිහි කෙනෙක් ආරාධනාව කරනකොට සැලකිලිමත් වෙන එක කොයි තරම් වැදගත්ද? ආරාධනා කරනකොට Taman දෙන දානයේ සංඥාවක් හැඟවීමක් නොකර ආරාධනාව කරන එක පින්වත්නි ඊටාම වැදගත්. ඒ ආරාධනාව කරන වෙලාවේ ස්වාමින් වහන්සේට නම කියලා ආරාධනා කළොත් ඒ ආරාධනාව පිළිගන්න අවස්ථාවේ හිට ආහාරයේ වළඳන අවස්ථාව දක්වා ස්වාමින් වහන්සේට ආපත්‍යක් වෙන්න පුළුවන්. හේතුව තමයි පින්වත්නි භික්ෂුව කියලා කියන්නේ විනය නීතියට යටත් කෙනෙක්. උන්වහන්සේ ඇසුරු කරද්දී තාම පරිස්සමින් ඇසුරු කරන එක වැදගත්. දැන් මම ඔබට ආයෙත් මේ කාරණේ මතක් කරනවා. මොකද මේ කාරණය ඔබට ඒ තරම්ම වැදගත් කාරණයක්. දැන් ඔබ ස්වාමින් වහන්සේට ගිහින් ආරාධනා කරනකොට පරිස්සම් වෙන්න නම කියලා ආරාධනා නොකර ඉන්න. දැන් සමහර අය අපිට ආරාධනා කරනකොට කියනවා හාමුදුරුවනේ අපි කඩල දන්සලක් දෙනවා ඔබ වහන්සේකට වඩින්න. හාමුදුරුවනේ අපි කිරිබත් වලින් අලුත් සහල් වලින් අලුතෙන්ම දානයක් දෙන ඔබ වහන්සේ වඩින්න කියලා නම කියලා හාමුදුරුවන්ට ආරාධනා කරන එක අකැප භෝජනයක් පිළිගැන්වීමක්. ඒක බුදුරජාණන් වහන්සේ පින්වත්නි හරියට මතක් කරන්නේ පලාහල විසක් වළඳනවා වගේ දෙයක් කියලා. හැබැයි ඒ කාරණේ ලිහිල් වෙනවා ඉදිරියේදී එන කටින චීවර මාසය තුල. කටින සිවුරක් ගත්ත භික්ෂුවකට නම කියලා ආරාධනා කරන දානයකට උනත් වඩින්න පුළුවන්. ඒ කියන්නේ විනය ලිහිල් වීමක් වෙනවා. හැබැයි පින්වත්නි සමස්තයක් විදියට අපි ස්වාමින් වහන්සේට දානිට ආරාධනා කරන්නේ වස්සාන ඍතුවේ විතරක් නෙමෙයිනේ. අවුරුද්දේ විවිධ කාලවල අපේ අවශ්‍යතාවලට අනුව හාමුදුරුවරුන්ට දානිට ආරාධනා කරනවා. ඒ ආරාධනා කරනකොට
ඔබ නිතරම වග බලා ගන්න නම කියලා ආරාධනා නොකර ස්වාමීනි අපේ දානෙට වඩින්න කියලා මතක් කරන්න. ඊට පස්සේ වැදගත් කාරණේ තමයි වඩින ප්‍රමාණය සහ උන්වහන්සේලාගේ ස්වභාවය පිළිබඳ. කීනමක් වඩිනවද කවුද වඩින්නේ වගේ කාරණා ගැන ඕනෑවට වඩා සමහර විට සැලකිලිමත් වෙන්න පුළුවන්. දැන් වර්තමානයේ ලංකාවේ නම් මිනිස්සු විශ්වාස කරනවා සාමාන්‍යයෙන් දානයක් දෙන්න අඩුම හාමුදුරුවෝ 5 නමක්වත් වඩින්න ඕන. හාමුදුරුවෝ 7 නමක්වත් වඩින්න ඕන. තවත් සමහර අය කියනවා දානයක් දෙන්න උපසම්පදා හාමුදුරුවෝ 5 නමක් වඩින්න ඕන 4 නමක් වඩින්න ඕන වගේ කාරණා. පින්වත්නි පළවෙනි කාරණේ තමයි දානය කියලා කියන්නේ විනය කර්මයක් නෙමෙයි. දානය කියලා කියන්නේ විනයට සම්බන්ධ කාරණයක් නෙමෙයි. ගිහි උදවියට පින් කරගන්න ලැබෙන දුර්ලභ අවස්ථාවක්. දැන් ඒ අවස්ථාවේදී පින්වත්නි හාමුදුරුවෝ කී නමක් වඩිනවද කියන එක වැදගත් වෙන්නේම නැහැ. හාමුදුරුවෝ එක නමක් නම් වැඩි එක නමකටත් සංඝයා නියෝජනය කරලා සාංගික කරලා දානයක් දෙන්න පුළුවන්. හාමුදුරුවෝ 19ක්ද වැඩි 19කටත් ඒක කරන්න පුළුවන්. වඩින්නේ සාමණේර හාමුදුරුවෝද උපසම්පදා හාමුදුරුවෝද කියන එක පින්වත්නි වැදගත් වෙන්නේම නැහැ. දැන් ඒ විදිහට හාමුදුරුවෝ වැඩිහම සමස්තයක් විදිහට මිනිස්සු කල්පනා කරන දෙයක් තමයි භික්ෂු සංඝයා මුල් කරගෙන වඩින ධාතු කරඬුව වගේ දෙයකට පවත්වන බුද්ධ පූජාව. බුද්ධ පූජාව විශේෂ නියෝජනයක් තියෙනවා පින්වත්නි දානීය සම්බන්ධව. බුද්ධ පූජාව තබන කෙනෙක් ජීවමාන සංඥාවෙන් බුදුරජාණන් වහන්සේට පූජාව තබන එක ඊටාම වැදගත්. ඇත්තටම ධාතුන් වහන්සේලා සහිත හෝ රහිතව මොකද කරඬුව කියන එක සංඥාවක් නිමිත්තක් කරගන්නේ බුදුරජාණන් වහන්සේ. ධාතුන් වහන්සේලා තියනවද නැද්ද කියන එක ගිහි උදවියට අදාළම නැහැ. භාග්‍යවතුන් වහන්සේ සිහියට නගා ගැනීම තමයි වඩා වැදගත් වෙන්නේ. දැන් පුලිනතෝපිය මහරහතන් වහන්සේ රහත් භාවයේ දක්වාපු ගමනේදී වැලි ගොඩක් සෑයක් කරලා වන්දලා හරක් බලා ගන්න ගමන් කිනිහිරියා මල් වටේට පූජා කරලා සෙල්ලමට වගේ කරපු දෙයක් තමයි විපාක දෙන්නේ. එතකොට වැදගත් වෙන කාරණය තමයි බුදුරජාණන් වහන්සේ ධාතු කරඬුව වෙනුවෙන් සිහි කරගෙන කරන පූජාව. දැන් ජීවමාන සංඥාවෙන් පූජාව කරන කෙනෙක් නිතරම පින්වත්නි සැලකිලිමත් වෙන්න ඕන. ජීවමාන කෙනෙකුට කරන පරිත්‍යාගයක් විදියට බුද්ධ පූජාව පිළියෙල කරන්න. දැන් හාමුදුරුවරුන්ට දානය දෙනකොට කැපා කැප බව ඊටාම විශේෂ කාරණයක් පින්වත්නි. දැන් හාමුදුරුවෝ සාමාන්‍ය කෙනෙක් විදිහට වළඳන ස්වභාවයක් ගිහි උදවියට වඩා ඊටාම පරස්පරයි. දැන් හාමුදුරුවෝ දානේ වළඳනකොට පින්වත්නි සියල්ල කැප කරලා පූජා කරන එක වැදගත්. දැන් ලංකාවේ අපිට එහෙම ඒවා දකින්න ලැබෙන්නේ නැහැ. දැන් බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙනවා වතුර සහ දැහැටි හැර ඊතුරු සියලුම දේවල් භික්ෂුවට කැප කරලා පූජා කරන්න ඕන කියලා. ඒක ඉතා වැදගත් කාරණයක්. උපසම්පදා හාමුදුරුවෝ කෙනෙක් නම් වතුර විතරයි කැප කරන්නේ නැතුව වළඳන්න පුළුවන්. දැහැටි විතරයි කැප කරන්නේ නැතුව වළඳන්න පුළුවන්. වතුරත් දැහැටිත් හැර පින්වත්නි අනෙක් සියලුම දේවල් තවත් කෙනෙක් කැප කරන්න ඕන හාමුදුරුවන්ව වළඳන්න. ලංකාවේ පන්සල් වලට දාන ගේන මිනිස්සු දාන ටික හේම්ම තියලා ඕන් යනවා යන්න. බුද්ධ පූජාව විතරක් තියලා මේන් හාමුදුරුවනේ දාන ගෙනාවා දානශාලාවේ මේසේ උඩ දාන ටික තියෙනවා. ඔබ වහන්සේ වළඳන්න කියලා යනවා. හැබැයි පින්වත්නි අත්පස ඉඳලා එක්ක කැපකරු මහත්තයෙක් එක්ක සාමණේර භික්ෂුවක් විසින් උපසම්පදා භික්ෂුවට ඒ භෝජනේ කැප කරන්න ඕන. එහෙම නැති වුණොත් පින්වත්නි පාචිත්‍ය කියලා ඇවතක් වෙනවා කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. දැන් ඔබට දාන ටික අරන් ගියාම සමහර විට ඔබ ගොඩක් කාර්යබහුල කෙනෙක් වෙන්න පුළුවන්. ඔබට ගොඩාක් වැඩ තියෙන කෙනෙක් වෙන්න පුළුවන්. ඒ සියලු වැඩ අතරේ පින්වත්නි ඔබට පුළුවන් නම් බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයන් වහන්සේලා සිහි කරලා පූජාවක් කරනකොට කැප වශයෙන් පූජා කරන්න. දැන් අපි සමහර වෙලාවට හිතන්නේ නැහැ දාණයෙන් අකැප භෝජනයක් විදියට ස්වාමින් වහන්සේලාට කැප නොවෙනවා කියලා. හැබැයි බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ජලය සහ දැහැටි හැර අනික් සියලුම දේවල් භික්ෂුවකට අකැපයි. ඒ වෙනුවෙන් කැප කරන්න වෙනම කැපකරු මහත්තයෙක් ඉන්නේ කිතා වැදගත් කියලා. ඊළඟ කාරණේ තමයි එහෙම කැප කරන්නේ නැතුව බුදුරජාණන් වහන්සේට යම් පූජාවක් කළොත් ඒ කරන පූජාව ශ්‍රාවකයන් වහන්සේලා අතරත් අකැප භෝජනයක් වෙනවා. එෙහිදී හාමුදුරුවන් ඊටාම වැදගත් කාරණේ තමයි පින්වත්නි හාමුදුරුව කෙනෙකුට පූජාව කරනකොට ඔබට එතන ඉන්න අමාරු වුණොත් එහෙම ඔබට පුළුවන්
ඒ වෙනුවට කැපකරු මහත්තයෙක් ඒ වෙනුවෙන් යොදවන්න. එහෙමත් නැත්නම් ඔබට පුළුවන් සාමණේර හාමුදුරුව කෙනෙකුට ඒ ගැන මතක් කරන්න. දැන් ජලය වගේ දෙයක් වුණත් හාමුදුරුවන්ට කැප වුණාට පින්වත්නි ජලය පෙරලා ගත්තේ නැත්නම් ඒත් භික්ෂුවට කැප නැහැ. දැන් සමහර වෙලාවට අපි වතුර ගන්නකොට වතුර පෙරලා ගන්න අපි උනන්දු වෙන්නේ නැහැ. දැන් එහෙම ටැප් එකකින් අරගෙන අපි බුද්ධ පූජාවට තිබ්බට ඒ බුද්ධ පූජාව තියෙන පානය භෝජනය බුදුරජාණන් වහන්සේට කැප නැහැ. අනිත් කාරණේ තමයි මේ ආහාර විකාලයට අහු වෙනවද කියන එක ඉතා වැදගත් දෙයක්. බුදුරජාණන් වහන්සේ දේශනා කරපු කාරණාවල අපිට පේනවා ඉර අවරට යෑමෙන් පස්සේ භාග්‍යවතුන් වහන්සේ ප්‍රධාන භික්ෂු සංඝයාට කැප එකම භෝජනය තමයි අෂ්ටපාන කියලා කියන්නේ. ලෙඩ වෙච්ච ස්වාමින් වහන්සේ නමකට පංච බේසජ්ජේ වගේ එකක් බුදුරජාණන් වහන්සේ අනුදැනව දාරලා තියෙනවා. අම්බපාන, ජම්බුපාන, චෝචපාන, මෝචපාන, සාලුකපාන, මුද්දිකපාන, පාර්ශකපාන ආදී අෂ්ටපානයන් වර්ග වුණත් පින්වත්නි කෑලි විදිහට කවුරු හරි පූජා කරනවා නම් ඒක භාග්‍යවතුන් වහන්සේට කැප නැහැ. සමහර වෙලාවට අද නම් අපේ උපකරණ වලින් ඒක හොඳට අඹරලා අපි බුදුරජාණන් වහන්සේට පූජා කරනවා. සමහර වෙලාවට ඒවා අධික සීතලක් තුල පවතිනවා නම් අපිට පුළුවන් ඒවා රත් කරගන්න. හැබැයි බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙනවා රත් කරද්දී ගින්දර දාලා රත් කරන්න එපා කියලා. උන්වහන්සේ දේශනා කරනවා අවුවේ තියලා මද රස්නයක් වෙනකන් ඒ ආහාරය රත් කරගන්න කියලා. එතනින්ද වැදගත්ම කාරණේ තමයි පින්වත්නි අපි සකස් කරන ආහාර පාන මේ තාක් දුරට සිද්ධ කරපු සියලු පූජාවන් භාග්‍යවතුන් වහන්සේට කැපද නැද්ද කියන එක. ශ්‍රාවක සංඝයාට කැපද නැද්ද කියන එක. දැන් ඔබට මම යෝජනා කරන්නේ ඔබ දානයක් දෙනකොට විශේෂයෙන්ම සැලකිලිමත් වෙන්න. උපසම්පදා ස්වාමින් වහන්සේලා වැඩ ඉන්නවා නම් උන්වහන්සේලාට ඒ ආහාර පාන පිළිගන්වලා එන්න. ඒ පිළිගන්වලා ඉන්න එක ඊටාම වැදගත් කාරණයක්. අනිත් කාරණේ තමයි ඔබ සමහර විට දානේ හාමුදුරුවන්ට පූජා කරනකොට සැලකිලිමත් වෙන්න ඕන. බීජ සහිත ආහාර ඔබ පූජා කරනවා වෙන්න පුළුවන්. මිරිස් ඇට වගේ දේවල් සංඝයාට පූජා කරන්න පුළුවන් ආහාර පාන එක්ක. ඒ වගේ පූජාවක් කරනකොට පින්වත්නි සංඝයාට කැප කරගන්න ඔබ එතන රැඳිලා ඉන්න එක වැදගත්. දැන් හැම පන්සලකම කැපකරු මහත්තයෙක් නැති නිසා ඒක ඉතා වැදගත් කාරණයක්. සාමණේර ස්වාමීන් වහන්සේ නමකට උනත් ඒක කරන්න පුළුවන්. සමහර විට ඔබ පූජා කරන දේවල් තුල බීජ හට ගන්න පුළුවන් ශක්ති විශේෂයක් සහිත පළතුරු තියෙන්න පුළුවන්නේ. මිරිස් වගේ ඇට වර්ග වුණත් ආහාරයේ තියෙන්න පුළුවන්. ඒ වගේ ආහාරයක් පූජා කරනකොට ස්වාමින් වහන්සේ අදිෂ්ඨාන කරන්න ඕන කප්පියං කරෝහි කියලා. එතකොට දායක මහත්තුරු දානේ පූජා කරන පිරිස වඩා උනන්දුවෙන් කියන්න ඕන කප්පියං කරෝති බන්තේ කියලා. ස්වාමීනි ඔබ වහන්සේට කැප කරනවා. මේ ආහාරය ඔබ වහන්සේට කැප වේවා කියලා. ඒ කැප වේවා කියන වචනයෙන්ම පින්වත්නි ස්වාමින් වහන්සේට ආහාරය තුලින් වෙන ඇවත මගහැරිලා යනවා. සමහර විට මේ කාරණා ගොඩාක් සරලයි කියලා ඔබට කල්පනා වෙන්න පුළුවන්. මේ කාරණා ඊටාම සරල කාරණා විදියට ඔබට පෙනුනට පින්වත්නි මේ කාරණා තුල භික්ෂුවගේ ආර්ය මාර්ගයට හානි වෙන්න පුළුවන්. ඇවතක් වෙන්න පුළුවන්. ඒ නිසා වඩාත් මේ කාරණා පිළිබඳ උනන්දු වෙන එක වැදගත්. සත්පුරුෂයෙක් විදිහට දානයක් දෙනකොට භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා සත්පුරුෂ දානයක තියෙන්න ඕන ලක්ෂණ පිළිබඳ. පළවෙනි එක තමයි සක්කච්ඡන් දානන්දේති. දානයක් දෙනකොට හොඳට සකස් කරලා දෙන්න ඕන. සකස් කිරීම ඉතාම වැදගත් කාරණයක්. අනිත් කාරණේ තමයි සංඝයාට කැප වෙන්න නම් අත් දෙකෙන් දෙන්න ඕන. දැන් අත් දෙකෙන් දුන්නේ නැහැ කියලා එකෙන් අකුසලයක් වැඩෙනවා කියලා මං කියන්නේ. හැබැයි වේලාම සූත්‍රයේදී භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා අත් දෙකෙන් නොදුන්නාම ඒක අසත්පුරුෂ දානයක් කියලා. අනිත් කාරණේ තමයි වඩින ස්වාමින් වහන්සේලා අතර විවිධත්වයක් තියෙන්න පුළුවන්නේ. වඩින ස්වාමින් වහන්සේලා සියලු දෙනාම උපසම්පන්න අයත් නෙමෙයි. වඩින ස්වාමින් වහන්සේලා සියලු දෙනාම සාමණේර අයත් නෙමෙයි. වඩින ස්වාමින් වහන්සේලා සියලු දෙනා වහන්සේම ග්‍රාමවාසී ඇත්තොත් නෙමෙයි. ආරණ්‍ය වාසී ඇත්තොත් නෙමෙයි. ඒ අය තුල ආධ්‍යාත්මික ගුණ ධර්ම තියෙන්න පුළුවන්. දැන් ආහාරය සම්බන්ධ උදාහරණයක් විදිහට ඔබ හොඳට හිතට ගන්න. ආහාරය සම්බන්ධ පිණ්ඩපාතිකාංග කීපයක් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. වැදගත් දෙයක් තියෙනවා මේ තෙලස් දූතාංග අතර පත්ත පිණ්ඩිකාංගය කියලා දූතාංගයක් තියෙනවා.
දැන් පත්තපිණ්ඩිකාංගය කියලා පින්වත්නි කියන්නේ පාත්‍රයට වැටෙන දේවල් විතරයි වළඳන්නේ. අනිත් කාරණේ තමයි එක විටක් පාත්‍රයට පිළිගත්තාම දෙවතාවක් ආයේ කිසිම හේතුවක් නිසා වළඳන්නේ. ඒක සියලු භික්ෂූන්ට සාධාරණ කාරණයක් නෙමෙයි. හැබැයි කැමැති හාමුදුරුව කෙනෙකුට ඒ දූතාංගේ අදිෂ්ඨානය කරගෙන වාසය කරන්න පුළුවන්. සමහර විට දානෙකට උනත් එවැනි හාමුදුරුව කෙනෙක් වඩින්න පුළුවන්. පත්තපිණ්ඩිකාංගේ සමාදන් වුණ භික්ෂුවක් දානෙකට වඩින්න පුළුවන්. එහෙම වැඩියහම සමහර වෙලාවට අපිට දානේ පූජා කරන උපාසකම්මලා පින්නතුන් ඇවිටිලි කර දානේ පූජා කරනකොට සමහර විට එවැනි ගුණධර්මයක් පුරන භික්ෂුවකට ඒක ලොකු හානියක් වෙන්න පුළුවන්. උන්වහන්සේලා ඒවා ප්‍රකාශ කරන්නේ. ඒකයි විශේෂත්වය. මම ඔබට නිදර්ශනයක් කියන්නම්. ඔය ලංකාවේම අනුරාධපුර යුගයේ එක හාමුදුරුව කෙනෙක් වැඩ හිටියා. පත්තපිණ්ඩිකාංගේ සමාදන් වෙලා අවුරුදු 30ක් විතර එක දිගට වැඩ ඉන්නවා. උන්වහන්සේ අවුරුදු 30ක් විතර එක දිගටම පත්තපිණ්ඩිකාංගේ සමාදන් වෙලා වැඩ ඉන්නකොට උන්වහන්සේගේ ගෝල ස්වාමින් වහන්සේට එක දවසක් උග්දණ්ඩක් හම්බ වෙනවා. උග්ගහක කොටසක් ලැබෙනවා. ඉතින් උන්වහන්සේට ලැබුණ ගමන් හිතෙනවා අනේ අපේ ගුරු ස්වාමින් වහන්සේටත් මේකෙන් කොටසක් පූජා කරන්න පුළුවන් නම් හොඳයි කියලා. උන්වහන්සේ මේක අරගෙන එනකොට ගුරු ස්වාමින් වහන්සේ දානි වළඳලා ඉවරයි. අරගෙන ඇවිල්ලා මේක කෑලි වලට කපලා පාත්‍රයට දාගෙන ඇවිල්ලා කියනවා ස්වාමීනි මට අද පිණ්ඩපාතයේ වඩිනකොට උග්දණ්ඩක් ලැබුණා. ලැබුණු වෙලාවෙම මට හිතුණා මේකෙන් කොටසක් අපේ ගුරු ස්වාමින් වහන්සේට පූජා කරන්න ඕන කියලා. මම ඒ නිසා තමයි ඔබ වහන්සේ හොයාගෙන මේ උග්දණ්ඩෙන් කොටසක් අරගෙන ආවේ. පිළිගන්නා සේක්වා කියලා කිව්වහම උන්වහන්සේ කිව්වා අනේ ආයුෂ්මතුනි මං වළඳලා ඉන්නේ. මට දැන් අවශ්‍ය නැහැ. මම හොඳටම ප්‍රියමනාපව වළඳලා ඉන්නේ. ඒ නිසා මට ආහාර එපා කියලා. තරුණාට ආයෙත් කිව්වා එහෙම කියන්න එපා ස්වාමීනි. මේක ලැබුණු ගමන් මට හිතුණ ඔබ වහන්සේට කොටසක් දෙන්න ඕන කියලා. ඔබ වහන්සේට කොටසක් දෙන්න මම මේ අරගෙන ආවේ. මේක පිළිගන්නසේක්වා. තරුණාට ආයෙත් කිව්වා ආයුෂ්මතුනි මම වළඳලා ඉන්නේ. මට ආය ආහාර එපා කියලා. දැන් බලන්න මේ ස්වාමින් වහන්සේ ඇවිටිලි කර කියනවා මට ලැබුණු ගමන් ඔබ වහන්සේ මතක් වුණා. මං අරගෙන ආවේ ඔබ වහන්සේට දෙන්න. ඔබ වහන්සේ පිළිගන්න කියලා. තුන්වෙනි වතාවෙත් කියනකොට අර ගෝල ස්වාමීන් වහන්සේ මතක් කළා අනේ ස්වාමීනි ඔබ වහන්සේ පත්තපිණ්ඩිකාංගේවත් සමාදන් වෙලාද ඉන්නේ කියලා. එතකොට අර ගුරු ස්වාමීන් වහන්සේ මතක් කළා ආයුෂ්මතුනි එහෙනම් අපි එක කෑල්ලක් වළඳමු කියලා එදා වළඳනවා. අවුරුදු 30ක් විතර එක දිගට රැකගෙන ආපු පත්තපිණ්ඩිකාංගය මේ ස්වාමීන් වහන්සේ එක දවසින් අත්හැරලා දානවා. දැන් බලන්න ಗುಣධර්ම පුරාගෙන හිටපු මේ ස්වාමීන් වහන්සේට ඇවිටිලි කරලා බල කරපු නිසා අවුරුදු 30ක් එක දිගට රැකගෙන ආපු ಗುಣධර්ම උන්වහන්සේ අත්හැරලා දානවා. ගෝල ස්වාමීන් වහන්සේටවත් කිව්වේ නෑ Taman පත්තපිණ්ඩිකාංගයේ සමාදන් වෙලා ඉන්නවා කියලා. සමහර විට දානයක් වගේ කාරණයකට ඔබ මැදිහත් වෙනකොට ඔබේ නිවසට ඔබ දාන දෙන තැනට වඩින හාමුදුරුවන්ගේ ගුණය ගැන ඔබ දන්නේ නෑ. උන්වහන්සේලා මොන විදියට Tamanගේ ආධ්‍යාත්මික චර්යාව හදාගෙන ඉන්නවද කියලා ඔබ දන්නේ නැහැ. ඒ දන්නේ නැති නිසාම පින්වත්නි ඔබ තුලින් උන්වහන්සේගේ ආධ්‍යාත්මික මාර්ගයට හානියක් වෙන්න පුළුවන්. ඒ නිසා ඔබ කරන දේවල් ඊටාම පරිස්සමට කරන එක ඊටාම වැදගත්. මොකද පත්තපිණ්ඩිකාංගේ වගේ ಗುಣධර්ම රකින්න ಗುಣධර්ම පූර්ණේ කරමින් වැඩ ඉන්න ස්වාමින් වහන්සේලා වැඩ ඉන්න පුළුවන්. දැන් බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ආහාර ක්‍රමයස්සේ වැදගත් දෙයක් තියෙනවා. ඒ වැදගත් දේ තමයි ස්වාමින් වහන්සේලාට දානි දීලා ඉවර වුණාම ලංකාවේ සම්ප්‍රදායක් විදිහටම තියෙනවා හාමුදුරුවරුන්ට ආහාර පාන දීලා අවසන් වුණාම උන්වහන්සේලා වළඳලා ඉතුරු වෙච්ච පළතුරු කැවිලි වගේ දේවල් උන්වහන්සේලාට පාර්සලයක් හදලා දෙනවා ගිහින් වළඳන්න කියලා. ඇත්තට මේක ඉතා වැරදි කාරණයක්. පින්වත්නි බුද්ධ දේශනාවේ තියෙනවා අන්න සම්නිදී කියලා භාග්‍යවතුන් වහන්සේ දේශනා කරපු පැනවීම. ඒ අන්න සම්නිදී කියලා කියන්නේ පින්වත්නි අද පිළිගත් ආහාර අදින් පස්සේ හෙට වළඳන්න තියා ගැනීමෙන් පින්වත්නි ඒ ස්වාමින් වහන්සේට පාචිත්‍ය කියන ඇවත වෙනවා. දැන් බලන්න ඔබ දන්නේ නැතුව කරන මේ කාරණා වලින් කොයිතරම් වරදක් වෙලා තියෙනවද? උපසම්පදා හාමුදුරුවෝ කෙනෙකුට ආහාර වළඳලා ඉවර වුණාම
ඉතුරු වෙච්ච ආහාර ටික පාර්සලයක් හදලා ස්වාමීනි මේවා ඔබ වහන්සේලාට වෙන් කළේ මේවා අපිට එපා ඔබ වහන්සේ අරන් යන්න කියලා පාර්සලයක් හදලා දීමම පින්වත්නි දරුණු වරදක් වෙන්න පුළුවන්. එහෙම ආහාර දෙන්නම ඕන නම් හොඳම දේ තමයි ඒ පන්සලෙන් වැඩිය සාමණේර ස්වාමින්වහන්සේ නමකට ලබා දෙන එක. දැන් බුදුරජාණන් වහන්සේ දේශනා කරපු දේශනාවට අනුව භික්ෂුවට වෙනම විනය පැනවීමක් තියෙනවා. ඒ විනය ගැන අපි වඩාත් උනන්දු වෙන එක හොඳයි. ඔබ ආහාර පාන ගන්නවා වගේ ස්වාමින්වහන්සේ නමකට ඒ කටයුතු කරගන්න බෑ. ඔබ ගත කරන ජීවිතයේ වගේ ඊටාම සංකීර්ණ ක්‍රියාවලියක් ඇස්සේ ආහාර ළඟ තබාගෙන වළඳන්න හාමුදුරන්න පුළුවන් කමක් නැහැ. වරද වෙන්නේ සමහර විට හාමුදුරුවෝ ආහාර වළඳනකොට ඒ වළඳන මොහොතේ උන්වහන්සේගේ නිවන් මඟට පවා හානියක් වෙන්න පුළුවන්. ඒ වගේම තමයි පින්වත්නි වැදගත්ම දෙයක් තමයි පාන සම්නිධි කියලා තවත් පැනවීමක් තියෙනවා. ඉස්සෙල්ලා අපි කිව්වේ අන්න සම්නිධි කියන එක. ඒ කියන්නේ දවල් ගත්ත ආහාර පහුවෙනිදට ගන්න ළඟ තබාගෙන වළඳන එකට කියනවා අන්න සම්නිධි කියලා. ඒ අන්න සම්නිධි කියන කාරණයෙන් ස්වාමින් වහන්සේට පාචිත්‍ය කියලා ඇවතක් වෙනවා. දැන් ඔබට පුළුවන් ඔබ දානයක් දෙනකොට ඊළඟ දවසේ ඔබ සකස් කරන ආහාර පාන පළතුරු ඒවා සමහරට පන්සලේ තවත් ගිහි කෙනෙක් ඉන්න පුළුවන් කැපකරු මහත්තයෙක් ඉන්න පුළුවන් ඒ අයටත් ආහාරය යවන්න ඕන එහෙම අදහස් තියෙන්න පුළුවන් හොඳම දේ තමයි සාමණේර ස්වාමින් වහන්සේට ඒ ආහාර පාන ලබා දෙන එක උපසම්පදා භික්ෂුවට ඉර අවරට යෑමත් එක්කම ස්වාමීනි මේවා ගිහින් වළඳන්න කියලා ආහාර පාන ලබා දෙන්න විනයෙන් තහනමක් තියෙනවා පින්වත්නි. එතකොට පාන සම්නිධි කියලා කියන්නේ පින්වත්නි බුදුරජාණන් වහන්සේ දේශනා කරපු දේශනාවට අනුව අපට පැහැදිලි වෙන කාරණයක් තමයි අම්බ පාන ආදී සියලු පානයන් භික්ෂූන්ට ඉර අවරට ගියාමුණත් වළඳන්න පුළුවන් නේ. එතකොට දැන් අපි දන්නවා ඉර අවරට ගියාමුණත් ඒ ආහාර පාන වළඳන්න පුළුවන්. හැබැයි එහෙම වුණාට දැන් පාන සම්නිධි කියලා කියන්නේ පින්වත්නි එක් දිනකින් පසුව වළඳන්න ඒ පාන වර්ග වුණත් භික්ෂුවට තියාගන්න තහනම්. ඒ දිනෙන් පස්සේ වළඳන්න ඒ ආහාර පානම තියාගන්න භික්ෂුවට තහනමක් තියෙනවා. පාන වර්ග එහෙම විකාලේ වුණත් වළඳන්න පුළුවන් බව හැබෑව. විකාලේ වුණත් ඒ ආහාර පාන වළඳන්න බුද්ධ දේශනාවෙන් තහංචියක් නැහැ. හැබැයි පින්වත්නි වළඳලා ඉතුරු ටික මම හෙට වළඳනවා කියලා තියාගන්න භික්ෂුවට තහනම්. එහෙම තියාගත්තොත් පින්වත්නි ඒකෙන් ඒ හාමුදුරන්ට ආපත්‍යක් වෙන්න පුළුවන්. ඒ නිසා ඔබ පූජා කරන දේවල් ඊටාම පරිස්සමට පූජා කරන එක වැදගත්. ඒ වගේම තමයි ඔබ පූජා කරන දේවල් පූජා කරන අවස්ථාවේ සිට ස්වාමින් වහන්සේට යහපත පිණිස නිවන් මඟ පිණිස උපකාර වෙන විදියට තමන් කරන දානමාන කටයුතු කරගන්න එක වැදගත්. බුදුරජාණන් වහන්සේගේ බුද්ධ දේශනාවට අනුව බැලුවහම අපට පෙනෙන අපට තේරෙන ඊටාම වැදගත් කාරණයක් තමයි ආමිෂ සම්නිධි කියලා තව කාරණයක් තියෙනවා. දැන් ආමිෂ සම්නිධි කියන්නේ මොකද්ද? ආමිෂ සම්නිධි කියලා කියන්නේ පින්වත්නි ගිහි කෙනෙකුට වගේ ඕනෑවට එපාවට පැවිද්දෙකුට ආහාර පාන කෑම බීම ළඟ තබා ගන්න විනයෙන් අවසරයක් ලැබෙන්නේ නැහැ. ඕන විදියට ආහාර පාන හාමුදුරුවන්ට ළඟ තියාගන්න තහනම්. මොකද භික්ෂුව කියලා කියන්නේ ඊටා සරල වැඩපිළිවෙලක් තියෙන පුද්ගලයෙක් සහ තැනැත්තෙක්. ඔහුගේ අරමුණ ඒකායන නිවන. ආමිෂ සම්නිධි කියලා බුද්ධ දේශනාවේ සඳහන් වෙන්නේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා භික්ෂුවකට ළඟ තබා ගන්න පුළුවන් ප්‍රමාණය සම්බන්ධ. දැන් සාමාන්‍යයෙන් පන්සලක ආරාමයක ආශ්‍රමයක කුටියක තියාගන්න පුළුවන් පින්වත්නි අවම ප්‍රමාණය තමයි සහල් නැලියක්. සහල් නැලියක් තමයි ස්වාමීන් වහන්සේට ළඟ තියාගන්න පුළුවන් අවම ප්‍රමාණය. ඒ වගේම තමයි මේ ස්වාමීන් වහන්සේට හකුරු පිටක් තියාගන්න පුළුවන් විනයෙන් අවසර දීලා තියෙනවා. ඊළඟ එක තමයි ගිතෙල් කාලක් හාමුදුරුවන්ට ළඟ තියාගන්න පුළුවන්. එතකොට ස්වාමීන් වහන්සේ ළඟ තියෙන්න පුළුවන් දේවල් මොනවාද? සහල් නැලියක් තියාගන්න පුළුවන්, හකුරු පිටක් තියාගන්න පුළුවන්, ගිතෙල් කාලක් තියාගන්න පුළුවන්. එතකොට මේ ටික තමයි උපසම්පදා භික්ෂුවකට ළඟ තියාගන්න පුළුවන් දේ. සමහරට ආරාමේ පන්සලේ ඒවා තියෙන්න පුළුවන්.
මොකද ඒ ආරාමයේ පන්සලේ තියෙන ඔක්කොම මේ උපසම්පදා හාමුදුරුවන්ගේ දේවල් නෙමෙයිනේ. එහෙම වුණාට පින්වත්නි ඊට වඩා වැඩියෙන් සමහර විට කෙනෙක් ගිහින් දුන්නොත් ඒ සියල්ලම ඒ භික්ෂුවට කැප නැහැ. ඒක තමයි වැදගත්ම දේ. දැන් සමහර වෙලාවට දානි ගේන්න අමාරු වෙන දායක මහත්තුරු පන්සලට ඇවිල්ලා ඒ අය හාල් පොල් මිරිස් 3-5 මේවා ගෙනල්ලා අපිට කියනවා හාමුදුරුවනේ අපිට හෙට දානි ගේන්න වෙන්නේ ඔබ වහන්සේලා වෙනුවෙන් දානේ වෙනුවට මම මේ වියලි සලාක ඔබ වහන්සේලාට ගෙනාවා මේක පිළිගන්න කියලා සමහර ගිහි උදවිය අපිට කියනවා. එහෙම කියන එකේ ලොකු වරදකුත් නැහැ. මොකද ගිහි උදවියගේ ජීවිතේත් අපිට තේරෙනවා ඊටාම කාර්යබහුල විදිහට තමයි ජීවිතේ ගෙවිලා යන්නේ. හැබැයි පින්වත්නි ඔබ කවදාවත් මීට පස්සේ කරන්න එපා. උපසම්පදා හාමුදුරුව කෙනෙක් ළඟට ගිහින් ඔබ වහන්සේ මේ ටික තියාගන්න හෙට දානි මගෙන් මට හෙට දානි ගේන්න වෙන්නේ නැහැ කියලා ඔබ කවදාවත් කියන්න එපා. හොඳට හොයලා බලන්න සාමණේර ස්වාමින් වහන්සේ නමක් වැඩ ඉන්නවද කියලා. එහෙම නැත්නම් ගොඩාක් ලංකාවේ පන්සල්වල කැපකරු දායක මහත්තයෙක් පන්සලේ වැඩපළ කරන්න අතුපතු ගානේව කරන්න ගිලන්පස ආදිය සකස් කරන්න ඉන්නවා. අන්න ඒ පුද්ගලයාට ලබා දෙන්න වග බලා ගන්න. මොකද උපසම්පදා හාමුදුරුව කෙනෙකුට Taman සන්තකේ තියාගන්න පුළුවන් උපරිම දේ තමයි හාල් නැලියයි හකුරු පිඬයි ගිතෙල් කාලයි. ඒතර මේ ටිකට වඩා පින්වත්නි උපසම්පදා හාමුදුරුව කෙනෙකුට ළඟ තබා ගන්න තහනම්. ඒ කියන්නේ විනයෙන් පැනවීමක් තියෙනවා. එහෙම වැඩියෙන් තියාගත්ත කියලා උපසම්පදාව නැති වෙන්නේවත්. එහෙම නැතුව උන්වහන්සේ අතින් පරාජිකා වුණාවත් වෙන්නේ නැහැ. නමුත් උන්වහන්සේට භාග්‍යවතුන් වහන්සේගේ ධර්ම විනයෙන් ලැබිලා තියෙන උපරිම සීමාව තමයි හාල් නැලියකුත් හකුරු පිඬකුත් ගිතෙල් කාලකුත් පමණක් ළඟ තබා ගන්න ලැබෙන අවස්ථාව. හැබැයි සාමණේර කෙනෙක් ලවා තබා ගැනීම වරදකුත් නැහැ කියලා ධර්මයේම තියෙනවා. පින්වත්නි බුදුරජාණන් වහන්සේ ප්‍රධාන භික්ෂු සංඝය ඇසුරු කරද්දී මේ වගේ තාම සරල කාරණා ගැන පවා අපි ගොඩක් සංවේදී වෙන එක විමසිලිමත් වෙන එක ඊටාම වැදගත් කියලා අපි හැමෝම තේරුම් ගන්න අවශ්‍ය කාරණයක්. දැන් කෙනෙකුට හිතෙන්න පුළුවන් ඔය කියන කාරණා ඔබ වහන්සේලාටනේ ගොඩක් වැදගත් වෙන්නේ. ඔබ වහන්සේලාටනේ ඔය කියන කාරණා ප්‍රයෝජනවත් වෙන්නේ. ඔය කාරණා වලින් යහපතක් වෙන්නේ වැඩියෙන් ඔබ වහන්සේලාටනේ. මොකද ගිතෙල් කාලකුත් සහල් නැලියකුත් හකුරු පිඬකුත් නම් ඔබ වහන්සේලා ළඟ තියාගන්න පුළුවන්. ඒ ටික විතරක් ඔබ වහන්සේලා තියාගන්න වග බලා ගන්න ඕනේ. ඒක ඔබ වහන්සේලා කරන්න ඕන වැඩක් නේ කියලා කෙනෙක් හිතන්න පුළුවන්. දැන් මේකේ තියෙන අවදානම තමයි පින්වත්නි ගොඩාක් දෙනෙක් මේ විදිහට පුද පූජා කරනකොට ඒ අය ඒ පුද පූජා කරන අවස්ථාවේ පුද පූජා කරන මොහොතේ දන්නේ නැහැ සමහර වෙලාවට ස්වාමින් වහන්සේට මේ කාරණා නිසා ඇවතක් ආපත්‍යක් වෙනවා කියලා. ඒතකොට ආපත්‍යක් වෙනවා කියලා දන්නේ නැති නිසාම ගොඩාක් දෙනෙක්ගේ අතින් වරදක් වෙනවා. සමහර වෙලාවට ස්වාමින් වහන්සේ එහෙම ආහාර පාන පිළිගත්තේ නැත්නම් මිනිසුන්ගේ හිතටත් හොඳ නැහැ. දැන් මට එක අත්දැකීමක් තියෙනවා. එක්තරා වෙලාවක අපේ හිතවත් දායක මහත්තුරු කීප දෙනෙක් එක්ක එක්තරා ආරණ්‍යයකට අපි වැඩම කළා. උන්වහන්සේගේ සුව දුක් විමසන්න අපේ කල්යාණ මිත්‍ර ස්වාමින් වහන්සේ නම. ඉතින් අපේ දායක මහත්තයෙක් උන්වහන්සේට අවශ්‍ය සීනිතේ කොළද අවශ්‍ය සියලු දේවල් බෑග් එකකට දාලා උන්වහන්සේට පූජා කරන්න කියලා අරගෙන ගියා. දැන් පූජා කරන්න අරගෙන ගියාම උන්වහන්සේට ඒ සියලු පූජාවන් කළාම උන්වහන්සේ සියල්ලම පිළිගත්තේ නැහැ. සියල්ලම පිළිගන්නේ නැතුව මතක් කළා මට ප්‍රමාණවත් විදියට මගේ ළඟ සීනිතේ කොළ තියෙනවා මේ කුටියේ. ඒ නිසා මට මේ ආහාර පාන මේ දේවල් පිළිගන්න බෑ කියලා මතක් කළා. මොකද උන්වහන්සේ විතරයි මේ කුටියේ වැඩ ඉන්නේ. ඒ භූමියේම වෙනත් කිසිම කෙනෙක් නැහැ. කැපකරු මහත්තයෙක්වත් සාමණේර ස්වාමීන් වහන්සේ නමක්වත් කිසිම කෙනෙක් මේ කුටියේ ඇත්තේ නැහැ. ඉතින් උන්වහන්සේ ඊටාම සාධාරණයි. භාග්‍යවතුන් වහන්සේ දේශනා කරලා තියෙන සීමාවේ තමයි උන්වහන්සේ වැඩ ඉන්නේ. එතනින් එහාට උන්වහන්සේට මුකුත් කරන්න බෑ. එනකම්ම අර උපාසක මහත්තයා හරීම පසුතැවීමෙන් ආවා. දුර ඉඳලා මම මේ ආහාර පාන මේ ප්‍රයෝජනවත් වෙන වියලි දේවල් අරගෙන ආවා. හැබැයි උන්වහන්සේ මේවා පිළිගත්තේ නෑ නේද කියලා පසුතැවීමෙන් ආවා. දැන් මේ කාරණා ඔබ මුල ඉඳලම දැනගෙන හිටියහම ඔබට සැලසෙන වාසිය තමයි පින්වත්නි ඔබට පසුතැවෙන්නේ නැතුව හිත වේදනාවක් නැතුව
ස්වාමින් වහන්සේලාගේ සීමාව තේරුම් අරගෙන ඔබ වැඩ කරන්න ඕන සීමාවක් තේරුම් අරගෙන ඔබට කටයුතු කරන්න පුළුවන්. ඒ නිසා තමයි අද මේ ධර්මාසනින් කියන කාරණා ඔබට වැදගත් වේවි කියලා මම කල්පනා කරන්නේ. ගොඩාක් වෙලාවට දානයක් දීලා ඉවර වුණාම ලංකාවේ සම්ප්‍රදායක් විදියටම තියෙනවා ඊට පස්සේ ස්වාමින් වහන්සේට ප්‍රයෝජනවත් දෙයක් පිළිගන්වනවා ප්‍රයෝජනවත් දෙයක් උන්වහන්සේට යහපත පිණිස අනුමෝදනා පිණිස ඔබට රැස්වෙන පින ගැන හිතලා උන්වහන්සේට පූජා කරනවා. ඒ පූජාව හැම වෙලාවකම අපට දකින්න ලැබෙනවා. දැන් ස්වාමින් වහන්සේ නමකට දෙයක් පිළිගන්වනකොට පූජා කරනකොට පින්වත්නි බලපාන කාරණා කීපයක් තියෙනවා. දැන් ස්වාමින් වහන්සේ නමකට කිසිවක් ලබා දෙන්නේ නැහැ පිළිගන්වනවා කියලානේ අපි කියන්නේ. දැන් පිළිගන්වනවා කියලා කියනකොට කොහොමද පිළිගන්වන්නේ? පින්වත්නි යම් දෙයක් භික්ෂු සංඝයාට පිළිගන්වනකොට සාමාන්‍යයෙන් මේ පිළිගන්වන දේ මධ්‍යම ශක්තියේ ප්‍රමාණයක් තියෙන පුරුෂයෙකුට උස්සන්න පුළුවන් දෙයක් වෙන්න ඕන. ඒ කියන්නේ මධ්‍යම ප්‍රමාණයේ ශක්තියක් සහිත පුද්ගලයෙකුට පුරුෂයෙකුට උස්සන්න පුළුවන් දෙයක් හාමුදුරුවන්ට පූජා කරන්න ඕන. ඒක හිතා වැදගත් දෙයක්. ඊළඟ කාරණේ තමයි පින්වත්නි රියන් 2මාරක්වත් උන්වහන්සේ ළඟ ඉඳලා පූජා කරන්න ඕන. දැන් රියන් 2මාරක් කියලා කියන්නේ ගොඩාක් වෙලාවට උන්වහන්සේ හේතු වෙලා ඉන්නවා නම් වැඩ ඉන්නවා නම් උන්වහන්සේලා වාඩි වෙලා ඉන්න පිට හරියේ ඉඳලා හරියටම ඉදිරියේ රියන් 2මාරක දුරින් ඉඳලා තමයි මොනවා හරි පූජා කරනවා නම් පූජා කරන්න ඕන. 2මාරකට වැඩිය දුරින් ඉඳලා පූජා කළොත් ඒ පූජාව භික්ෂුවකට කැප නැහැ. රියන් 2මාරක් කියන්නේ සාමාන්‍යයෙන් පින්වත්නි අඩි වලින් ගණනය කළොත් අඩි 3මාරක් විතර. තොර උන්වහන්සේ වැඩ ඉන්න උන්වහන්සේගේ පිට හරියේ ඉඳලා අඩි 3මාරක විතර දුරින් ඉඳලා මේ පූජාව කෙරෙන්න ඕන. ඊට වඩා සමීප වුණාට කමක් නැහැ. හැබැයි පින්වත්නි ඊට වඩා දුර වුණොත් ඒ කරන පූජාව පිළිගන්වන්නට සුදුසු පූජාවක් විදිහට බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ නැහැ. ඒ කාරණේ ඊටාම වැදගත් කාරණයක්. මොකද අපි විවිධ දේවල් හාමුදුරුවරුන්ට පිළිගන්වනවා පූජා කරනවා පිළිගන්න කියලා. නමුත් මේ පිළිගන්වනකොට ඒ පිළිගැන්වීම ඊටාම නිවැරදි පිළිගැන්වීමක්ද කියන එක ඔබට අදහසක් ගන්න පුළුවන් මේ කියන කාරණාවලින්. ඒ වගේම පින්වත්නි උන්වහන්සේ සමීපයට ඇවිල්ලා කියන්නේ රියන් 2මාරක් විතර දුර ප්‍රමාණයට ඇවිල්ලා Tamanගේ දෑත දිගු කරලා එළඹී සිටින්න ඕන. දැන් බලන්න දෙයක් පිළිගන්වන විදිහ පවා භාග්‍යවතුන් වහන්සේ දේශනා කරන ලස්සන. උන්වහන්සේ සමීපයට ඇවිල්ලා දෑත දික් කරලා උන්වහන්සේ කිට්ටුවෙන් එළඹී ඉන්න ඕන. එළඹී සිටින්න ඕන. ඊට පස්සේ වැදගත්ම කාරණේ තමයි කය හෝ කය සම්බන්ධ දෙයකින් එක මුදා හරින්න ඕන. දැන් ස්වාමින් වහන්සේ එක්කෝ අතගාලා පිරිකර හෝ පූජා කරන දේ පිළිගන්වන දේ පිළිගන්වනවා. එහෙම නැත්තම් දැන් අපිට පේනවා ගොඩාක් අපි ওই දේශනාවලට වැඩියහම ඒ දේශනාවලට වඩින අවස්ථාවල හැම පිරිකරක්ම අපිට පිළිගන්න අමාරුයි. මොකද විශාල පිරිකර ගොඩක් සමහර වෙලාවට හාමුදුරුවෝ වෙනුවෙන් සකස් කරලා තියෙනවා, පිළියෙල කරලා තියෙනවා. ඒ සියල්ලම පිළිගන්න අපිට බැරි වෙනකොට ඔබ හොඳට බලන්න පූජාව කරන වෙලාවේ ස්වාමින් වහන්සේ මේසෙට හරි අත තියලා ඒක පිළිගන්වනවා. එතකොට මේසෙට හරි අත තියලා උන්වහන්සේ පිළිගන්න ඕන. කය හෝ කය සම්බන්ධ වෙනත් දෙයකින් ඒක මුදා හරින්න ඕන. එතකොට උන්වහන්සේ පිළිගන්න ඕන. දැන් මේ පිළිගැනීම කොයිතරම් වැදගත්ද කියනවා නම් පින්වත්නි වැදගත්ම දේ තමයි එහෙම නැති වුණොත් පාත්‍රයට හරි දාලා පූජා කරන්න පුළුවන්, පිළිගන්වන්න පුළුවන්. ඒ පිළිගන්වන දේ ස්ථාවරව පොළොවට සම්බන්ධ වෙලා තියෙන දෙයක් නම් ඒක ස්වාමින් වහන්සේට කරපු පිළිගැන්වීමක් වෙන්නේ නැහැ. දැන් උදාහරණයක් විදිහට අපි හිතමු කොන්ක්‍රීට් වලින් හදාපු මේසයක් තියෙනවා ස්ථාවරව සකස් කරපු එකක්. දැන් මේ ස්ථාවරව සකස් කරපු මේසේ උඩ පූජාව තියෙනකොට පිළිගන්වනකොට උන්වහන්සේ මේසේ ඇල්ලුවාට ඒක පිළිගැනීමක් වෙන්නේ නැහැ. මොකද ස්ථාවරව සකස් කරපු ආසනයක් උඩ තමයි ඔබ මේ පූජාව තැන්පත් කරන්නේ. එතකොට බලන්න ස්වාමින් වහන්සේට යම් දෙයක් පිළිගන්වනකොට ඒ පිළිගැන්වීම කොයිතරම් සරලද කියනවනම් ඒ සරල භාවයේම අපි ඔළුවට අරගෙන වැඩ කළොත් එහෙම ඇත්තටම අපි ශ්‍රද්ධාවෙන් මාස ගාණක් පැලසුම් කරලා කරන පිළිගැන්වීමක් නොවෙන්න පුළුවන්. ඇත්තම පිළිගැනීමක් තුල තියෙන
ආවේනික ලක්ෂණය තමයි පින්වත්නි ඒ පිළිගැනීමට අදාළ මූල කාරණා සම්පූර්ණ වෙන්න ඕන. දැන් ආයෙත් ඔබ මේ කාරණා ටික ඔළුවට දාගන්න මේ අදහස් ටික වැදගත්. සාමාන්‍යයෙන් ශක්ති සම්පන්න මධ්‍යම ප්‍රමාණයේ ශක්තියක් සහිත පුද්ගලයෙකුට උස්සන්න පුළුවන් දෙයක් තමයි පිළිගන්වන්න ඕන. අනිත් කාරණේ තමයි රියන් 2මාරක් විතර, ඒ කියන්නේ අඩි 3මාරක් විතර දුරින් ඉඳලා හාමුදුරුවන්ට පිළිගන්වන්න ඕනේ. ඊට වඩා දුර වුණොත් ඒක නිවැරදි පිළිගැන්වීමක් වෙන්නේ නැහැ විනයට අනුව. ඊට පස්සේ දෑත දික් කරලා එළඹී සිටින්න ඕන. ඔබ වහන්සේට තමයි මේක පූජා කරන්න කියලා එළඹිලා ඉන්න ඕන. ඊළඟ කාරණේ තමයි කය හෝ කය සම්බන්ධ වෙනත් දෙයකින් එක මුදා හරින්න ඕන. පාත්‍රයකට පිළිගැන්වුවත් ඒක කිසිම ගැටලුවක් නැහැ. වැදගත්ම දේ තමයි ඒ මුදා හරින වෙලාවේ ඒ මේසය එමත් නැත්නම් ඒ සකස් කරලා තියෙන තැන කිසිම ආයුරකින් පින්වත්නි පොළොවට සම්බන්ධ වී නොතිබිය යුතුයි. කියන්නේ පොළොවට සම්බන්ධ වෙලා තිබුණොත් අපි හිතමු කොන්ක්‍රීට් වලින් හදාපු මේසයක් උඩ නම් පරිස්කාර පිළිගන්වන්නේ ඒක අකැප පිළිගැන්වීමක් විදිහටයි භාග්‍යවතුන් වහන්සේ දේශනා කරන්නේ. දැන් බලන්න පිළිගන්වන එක කොයිතරම් වැදගත්ද. ඒ පිළිගන්වන එක නිවැරදිව කරගන්න මේ කියපු කාරණා ඔබට උදව් වේවි. පිළිගැන්වීමට අදාළ කාරණා 5ක් භාග්‍යවතුන් වහන්සේ මේ විනයට අදාළව දේශනා කරලා තියෙනවා. ඊළඟ කාරණේ තමයි දැන් මේ විදියට පිළිගැන්වීමත් කරලා මේ සියල්ල අවසන් කරාට පස්සේ අපි මුහුණ දෙන දේ තමයි දැන් ගොඩාක් දේවල් වල අපිට තේරෙනවා දැන් පරිස්කාර සියල්ලම පූජා කරලා ඉවර වුණාට පස්සේ සමහර මිනිස්සු පරිස්කාර වැඩියෙන් රැගෙන එනවා. මොකද සමහර වෙලාවට දානෙට හාමුදුරුවෝ වැඩියෙන් වැඩම කරන්න පුළුවන්නේ. දානෙට හාමුදුරුවෝ වැඩියෙන් වැඩම කළොත් එහෙම ඒ වැඩියෙන් වඩින ස්වාමින්වහන්සේලාටත් එක්ක කියලා මිනිස්සු පරිස්කාර ලෑස්ති කරලා තියෙනවා. එතකොට එවැනි පරිස්කාර ඉතුරු වුණාම දැන් ලංකාවේ ගොඩාක් හාමුදුරුවෝ කියනවා ඔන්න ඔය ඉතුරු වුණ එක කරඬුවට පූජා කරලා යන්න කියලා. ඔය ඉතුරු වුණ එක කරඬුවට පූජා කරලා යන්න කියලා සමහර හාමුදුරුවෝ කියනවා. ඇත්තට මේක ඊටාම වැරදි කාරණයක්. ඒකෙන් වරදක්වත් අකුසලයක්වත් වෙන්නේ නැහැ. මුලින්ම දානයක් වගේ දෙයක් සකස් කරද්දී පළවෙනියෙන්ම අග්‍ර පූජාවක් පරිස්කාර පූජාවක් පිළිගැන්වීමක් කරඬුවට සකස් කරන එක වැදගත්. ඉතුරු වෙලා වෙන කරන්නම දෙයක් නැති නිසා කරඬුවට පූජා කරන්න අවශ්‍ය නැහැ. ශ්‍රද්ධාවෙන් පූජාවක් කරන කෙනෙක්, ශ්‍රද්ධාවෙන් වත්පිළිවෙත් කරන කෙනෙක්, ශ්‍රද්ධාවෙන් දානයක් දෙන කෙනෙක් එයා කරන පූජාවේ අග්‍රභාගය භාග්‍යවතුන් වහන්සේට පූජා කරන්න ඕන. දැන් එතනින් පස්සේ අපි තවත් මුහුණ දෙන ගැටලු ගොඩක් තියෙනවා. දැන් දානයක් දීලා ඉවර වුණාට පස්සේ ගොඩාක් දෙනෙකුට ඇති වෙන ප්‍රශ්නේ තමයි දැන් හාමුදුරුවෝ වළඳන්නේ බොහොම ටිකයිනේ. හාමුදුරුවෝ 7-9කට දානයක් දෙනවා නම් ඒ 7-9ට දෙන දාණය විශාල ව්‍යංජන සහිතව, පරිවාර පූජාවන් සහිතව, පළතුරු සහිතව, අවුල්පත් සහිතව විශාල දානයක් නේ. ඒතර මේ සියල්ලම සකස් කළාට ස්වාමීන් වළඳන්නේ නැහනේ. සියල්ලම උන්වහන්සේලා වළඳන්නේ නැහැ. වළඳලා ඉතුරු වෙන කොටසක් තියෙනවානේ. දැන් උන්වහන්සේලා 7-9කට නම් දානේ හැදුවේ 7-9 වළඳලා සංඝික කරපු භාජනයේම දාන ඉතුරු වෙන්න පුළුවන්. සංඝික කරපු කොටස්ම දාන ඉතුරු වෙලා තියෙන්න පුළුවන්. දැන් කෙනෙකුට ප්‍රශ්නයක් වෙන්න පුළුවන් දැන් මේ හාමුදුරුවන්ට සංඝික කරපු ආහාර ටික දැන් අපි මොකද කරන්නේ කියලා. සමහර කෙනෙක් හිතන්න පුළුවන් ඒවා අපිට කැප නැහැ. ඒවා අපිට අවශ්‍ය නැහැ. ඒවා අපි අයින් කරලා දාමු, සත්තුන්ට දාමු. මේ වගේ කතාන්දර ගොඩාක් මිනිස්සු අතර ඇති වෙනවා. පින්වත්නි, සාංගිකම කරපු ආහාරයක් වුණත් දැන් ආහාර පාන සහ පරිස්කාර සම්බන්ධව විනය පැනවීම වෙන වශයෙන් තියෙනවා. සාංගික කරපු ආහාරයක් වුණත් පින්වත්නි, ඉර අවරට යෑමත් එක්කම සංඝයාට අකැප භෝජනයක් බවට පත් වෙනවා. මොකක්ද වෙන්නේ? සංඝයාට අකැප භෝජනයක් බවට පත් වෙනවා. සාංගික කරපු භාජනයමයි තියෙන්නේ. ඒකෙන්මයි හාමුදුරුවන්ටත් බෙදුවේ. ඒකෙන්මයි බුද්ධ පූජාවටත් බෙදුවේ. සාංගික කරපු වාක්‍ය කියලා සංඝසතු කරපු භාජනයේම දාන ඉතුරු වෙලා තිබුණත් පින්වත්නි, ඔබ ඕනෑම කෙනෙකුට ඒ ආහාර අනුභව කරන්න පුළුවන්, ප්‍රයෝජනෙට ගන්න පුළුවන්. එකෙන් කිසිම ආපත්‍යක් වෙන්නේ නැහැ. හේතුව තමයි ඉර අවරට යෑමත් එක්කම සංඝයාට අකැප භෝජනයක් බවට පත් වෙනවා. දැන් ඔබට මේ ප්‍රශ්නය निराකරණය වෙන්න ඇති. ඊට පස්සේ මුහුණ දෙන ගැටලුව තමයි දැන් දානයක් වගේ කාරණයක් ඉවර වුණාම අපි ගොඩක් වෙලාවට
බුද්ධ පූජාවට මොකද කරන්නේ කියන එක. නේ බුද්ධ පූජාව වගේ දෙයක් ආහාරයට ගැනීම ඉතාම නුසුදුසු කාරණයක්. ගොඩක් දෙනෙක් බුද්ධ පූජාවේ තියෙන දේවල් ආහාරයට ගන්නවා. ඒක ඒ තරම් සැලකිලිමත් වෙන්නේ නැහැ. නමුත් පින්වත්නි බුදු කෙනෙකුට වෙන් කරපු දෙයක් ලෝකයේ කිසිම කෙනෙක් සුදුසුකමක් ලබන්නේ නැහැ. දැන් භාග්‍යවතුන් වහන්සේ දේශනා කරපු ලස්සන සුන්දර බුද්ධ දේශනාවක් තියෙනවා. ඒ තමයි කසී බහරද්වාජ සූත්‍රය. කසී බහරද්වාජ සූත්‍රයේදී භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා කසී බහරද්වාජ සීසාන තැනට බුදුරජාණන් වහන්සේ වැඩම කළාම මිනිස්සු ඔක්කොම ඇවිල්ලා වදිනකොට බහරද්වාජ නින්දාවට වගේ ගිහින් උන්වහන්සේට කියනවා ශ්‍රමණේ මේ මන් දිහා බලන්න මම වගා කරගෙන කන කෙනෙක් මට ඊවැලක් තියෙනවා මට නඟුලක් තියෙනවා මට බීජ තියෙනවා මට ජලය තියෙනවා මම මේ කුඹුර මඩ කරලා බීජ වපුරලා තෙමලා නැවතත් වතුර දාලා මම අස්වැන්න ගන්නෙ. ඒත් ඔබ තැනක් තැනක් ගානේ හිඟා කකා ඇවිදිනවා. ඔබ තැනක් තැනක් ගානේ මිනිසුන්ගේ ආහාර වෙනුවෙන් ඇවිදලා මහන්සි වෙලා මිනිසුන්ට කන්න තියෙන දේවල් ඔබ වහන්සේ ඉල්ලගෙන කනවා. තරුණයෝ මෙහෙම ඉල්ලගෙන කන එක හොඳ නැහැ. ඔබ වහන්සේ තරුණයි. ඔබ වහන්සේත් වගා කරගෙන කන්න කියලා කිව්වේ නින්දාවට වගේ. එහෙම කියනකොට බුදුරජාණන් වහන්සේ දේශනා කළා. දැන් මෙහෙම කියනකොට භාරද්වාජ හිතුවේ බුදුරජාණන් වහන්සේට වමාර ගන්නත් බැලුව, ගිර ගන්නත් බැලුව හිර වෙලා ඉඳී කියලා. ඒතර භාග්‍යවතුන් වහන්සේ මඳ හිනාවක් පාලා කියනවා බමුණ මමත් වගා කරගෙන කන කෙනෙක් කියලා. ඒතර භාරද්වාජ ආයෙත් සිරසින්දලා සිරිපතුල් දක්වාම බලලා කියනවා ඔබ වහන්සේ හිඟා කනවා විතරක් නෙමෙයි බොරුත් කියනවා. වගා කරගෙන කන මිනිස්සු ගැන මම දන්නවා. වගා කරගෙන කන මිනිසුන්ගේ අතපය තියෙන විදිහ මම දන්නවා. ඒ මිනිසුන්ගේ හැම තියෙන විදිහ දන්නවා. ඔබ වහන්සේ බොරු කියනවා. ඔබ වහන්සේගේ හිතේ ඉඳලා පාසටහන් දක්වා බලන කිසිම මිනිස්සෙකුට වගා කරගෙන ලකුණු පේන්නේ නැහැ, කන ලකුණු පේන්නේ නැහැ. ඔබ වහන්සේ බොරුත් කියනවා කියනකොට උන්වහන්සේ දේශනා කරනවා සද්ධා බීජං තපෝ උට්ටි පඤ්ඤාමි යුගනංගලං. මම ශ්‍රද්ධාව කියන බීජ වපුරනවා, සීලය කියන වැස්සෙන් තෙමනවා, පඤ්ඤාමි යුගනංගලං ප්‍රඥාව කියන නඟුලෙන් කුඹරහානවා, මම අමා මහ නිවන කියන අස්වැන්න ගන්නවා කියලා. ඒක වෙනම ධර්මපරයයක්. දැන් මට මේ දේශනාවේ කියන්න ඕන වෙන්නේ මේ ධර්ම කාරණේ නෙමෙයි. දැන් මෙහෙම කිව්වහම මෙයාට හිතනවා ඇත්ත නේ දැන් මේ ගොවියෙක් නෙමෙයි මං ඉස්සරහා ඉන්නේ. මෙයාත් ගොවිකමක් කරනවානේ. දැන් මේ භාරද්වාජ ඥානවන්ත කෙනෙක් කල්පනා කරලා බලලා කියනවා ඇත්ත තමයි ගොවියෙක්ගේ ලකුණු ඔක්කොම තියෙනවා වගාවේ. ඊට පස්සේ මෙයා කල්පනා කරලා කියනවා කමක් නැහැ එහෙනම් ගොවියෙක්ගේ දෙයක් ගොවියෙකුට දුන්නට කමක් නැහැ. ඔබ වහන්සේ ඔහොම වැඩ ඉන්නකෝ කියලා ගෙදර ගිහින් Taman දවල්ට කන්න කිරිබත් හදලා තිබුණා එතන පැලේ. ඒ පැලෙන් කිරිබත් භාජනයකට දාගෙන ඇවිල්ලා උන්වහන්සේට පිළිගන්නවනකොට උන්වහන්සේ ලස්සන වාක්‍යයක් කිව්වා. ගාථාබි ගීතං මේ අභෝජනීය. ගාත කියලා රවට්ටලා තථාගතයන් වහන්සේ ආහාර වළඳන්නේ නැහැ කිව්වා. ගාත කියලා රවට්ටලා තථාගතයන් වහන්සේ වළඳන්නේ නැහැ කිව්වා. දැන් බලන්න පින්වත්නි කෙනෙක් බනිනවා පින්ඩපාතේ වැඩිහම. බැන්නාම බන කියනවා. බන කිව්වහම පහදිනවා. පැහැදුනාම දන් දෙනවා. බුදුරජාණන් වහන්සේ ප්‍රධාන භික්ෂු සංඝයා කවදාවත් ඒ වගේ වෙලාවක වළඳන්නේ නැහැ. ඇයි ඒ වළඳන්නේ නැත්තේ? වැළඳුවා නම් කියනවනේ පින්වත්නි ඔය බන ටිකක් කිව්වේ බත් ටිකක් කාලා යන්න කියලා. අදත් සමහර හාමුදුරුවරුන්ට ඔය කතාව කියනවනේ. ඒ නිසා සාමාන්‍යයෙන් බුදුවරු එහෙම දොස් කියපු කෙනෙකුට ආය ආහාර දෙනකොට ඒ වැළඳීම ප්‍රතික්ෂේප කරනවා. ඒක බුදුවරුන්ගේ ආශ්චර්යමත් අద్భుත වූ ගම්බීර ලක්ෂණයක්. එහෙම උන්වහන්සේ දේශනා කළාම භාරද්වාජ කියනවා අනේ ඔබ වහන්සේටනේ වෙන් කළේ. මේ ඔක්කොම ඔබ වහන්සේට වෙන් කළේ ඔබ වහන්සේ වෙනුවෙන් මේ හදපු දේවල් මේ තියෙන්නේ. මේ කිරිබත් ටික ඔබ වහන්සේ වෙනුවෙන් වෙන් කරපු දෙයක් මම මොකද කරන්න කියලා අහනවා. ඒ වෙලාවේ පින්වත්නි කසී බාරද්වාජ සූත්‍රයේදී මතක් කරනවා තුන් ලෝකේටම අග්‍ර වූ තථාගතයන් වහන්සේට වෙන් කරපු දෙයක් කාම රූප අරූප කියන තුන් ලෝකේ කිසිම මිනිහෙක් සුදුසුකම් ලබන්නේ නැහැ කියනවා. ඕක ගිහින් තනකොළ නැති මුඩු බිමකට දාන්න කියනවා. එහෙම නැත්නම් ගලාගෙන යන ජලයකට දාන්න කියනවා. භාරද්වාජ හැරිලා බලනවා. පිටිපස්සෙන් දොලක් ගලාගෙන යනවා. දුවගෙන ගිහින් බත් දානවා. භාරද්වාජ සූත්‍රයේ තියෙනවා චිත්තිඨායති, චිටිචිඨායති, සන්දුපායති, සම්පදූපායති කියලා. චිටි ගාලා බත්තට පුපුරනවා. සන්දුපායති දුම් දානවා. සම්පදූපායති අතිශයින්ම දුම් දානවා. භාරද්වාජ බුදුරජාණන් වහන්සේ ළඟට ඇවිල්ලා සිරිපා සටහන් අතගාලා වැඳලා කියනවා හරි පුදුමයි.
ඔබ වහන්සේ මට අනුකම්පාවෙන් කුඹුරට ඇවිල්ලා ඔබ වහන්සේ සාමාන්‍ය කෙනෙක් නෙමෙයි මට තේරෙනවා. මමත් ගෙවිලියත් ඔබ වහන්සේ සරණ යන්නම්. ඔබ වහන්සේව පිහිට කරගන්නම්. අදින් පස්සේ මමත් ඔබ වහන්සේගේ වගාව කරන්නම්. මාව සරණ කරගන්න, මාව පිහිට කරගන්න, මට උදව් කරන්න කියනවා. ටික කාලයයි යන්නේ භාරද්වාජ සම්පූර්ණයෙන්ම නිවිල යනවා. දැන් මට කියන්න අවශ්‍ය වුණේ බුදු කෙනෙකුට වෙන් කරපු දෙයක් ලෝකෙ කිසිම කෙනෙකුට සුදුසු නෑ පින්වත්නි. දැන් අපි දකිනවා පන්සල් වල ඉන්න ගොඩාක් ගිහි උදවිය පවා බුදුරජාණන් වහන්සේට වෙන් කරපු දෙයෙන් සමහර දේවල් අරගන්නවා. ඒ ගැන කිසිම තැකීමක් සැලකීමක් නැතුව. බුදුරජාණන් වහන්සේට වෙන් කරපු දෙයට මොකද කරන්න කියලා දැන් තව ප්‍රශ්නයක් එනවනේ. කරන්න ඕන එකම දේ තමයි සතෙකුටවත් ආහාරය පිණිස නොවේවා කියන අදිෂ්ඨාණයෙන් විසිකරලා දාන එක. විසිකරාම සත්තු කාබුදෙන් ඒක අපිට අදාළ නෑ. සතෙකුටවත් ආහාරය පිණිස නොවේවා. තුන් ලෝකයට මගේ ශාස්ත්‍රූන් වහන්සේ වෙනුවෙන් මේ පූජාව සකස් කළේ. උන්වහන්සේමයි මේකට සුදුසු. උන්වහන්සේගේ අවශේෂ භාගය කිසිම සත්වයකට ඉඳුල් නොකිරේවා, ආහාරය පිණිස නොවේවා කියන අදහසින් විසිකරන එක ඉතාම වැදගත්. මේ කාරණාව ඔබේ ජීවිතේට ඉතාම වැදගත් වේවි කියන අදහසින් තමයි අද ධර්මාසනයෙන් ඉතාම සරල කාරණා ටිකක් වඩා යහපත් විදියට පිනක් කරගනිද්දී පසුබහින්න හේතු වෙන කාරණා අයින් කරගන්නේ කොහොමද කියන පණිවිඩය ඔබේ ඔළුවට දාන්න ඕන නිසා, ඔබට මතක් කරන්න ඕන නිසා මේ කාරණා ටික මතක් කළේ. ඔබට වඩාත් හොඳින් යහපත් විදියට පින් කරගන්න, කුසල් කරගන්න අවස්ථාව ලැබේවා කියන අදහසින් ධර්මාසනයේ දේශනාව නිමා කරනවා. ඔබ හැම දිනාටම තෙරුවන් සරණයි.